मेला वे इन्ने किला कियने लंका है जनप्रिय संगीत कांड तमाय मेरियंस मेरियंस के शिवंत शिवंत प्रणांदु कौन ये कौन ट्रिप पे होना है ट्रिप पे होना है मैं टैग ही दाते थी ने नहीं एक बेबी हम दिखाएंगे ठीक है बैंडे का ट्रिप पे क्या था यालू डिगा था ना यालू यालू दस क्या था नोटली संबंध मेरे संगीत खंड संबंध खाली खंड इंद्रीन नंग मशीन सनशाइन सहारा म्यूजिक नॉलेज हरी लुकुट लुकु विन सकना मे और दहायत लभव अद्याकी संगीत खंड शिल्पी मट मकलवागर एक अत्र मैं डिपेंड आप लाखी कत्ता डिपेंड ममता इन खंड बल मैं सहन तृप्ति मैं खंड संगीत कोमत आसाई मेरे खंड संगीत इन्होना मैं इन्े इंडो नम तन की मटीतना हट बैंड मदने मम इतना मंग पौदल सतट में आसदे म्यूजिक मंग हिता एक मिनट कर बैंड के बैठे मूलिक एक इन मंग हितने म्यूजिशियन चरित्र मेन रोल शो नायक करान पुलवा पुडक హోల్డ్ కి తీయల తీన ఆ హోల్డ్ కి తీయన తామ బలాపృత తీయన ఇకనే బలన్నోనే ఇకనే ఈ డ్రామా కి ఎన ఇకనే షూట్ షూటింగ్ దవసుయి దే మగే బ్యాండ్ కి అడ తెక్కల బలన్నోనే తీ ఏంద ఇక తామ షూర్ నే ఇది అరేడమ కియన్నో నే నే అబిట పులమే ఇద్రిట రంగన శిల్పీ కియలా తున్న అందున్నల దేన నే ఇదలా ఇవగన కియన్నే ఇదోర సరే ఇన అబి మే సిందు అక్క మునేద సిందు అక్క అఫి Kita gana kan, boleh tak?
ප්‍රදීප් වර්ණකුල ලිව්වේ දිලංක ෆර්නැන්ඩෝ තමයි මෙලඩිය එක මියුසික් කම්පෝස් කරේ දිලංකමයි ඉතින් මේක අර මේ අදහසට මම හරි කැමති කියන්නේ මේකේ කියන අන්තර්ගතයට ලිරික්ස් වල තියෙන තේරුමට මම කැමති ඒ නිසා මම ඉතින් මේක මියුසික් වීඩියෝකුත් මම කරා මේක YouTube එකේ තියෙනවා බලන්න පුළුවන් ඉතින් ගොඩක් කල් නෑ මේක ලා ගියවුරුද අන්තිමට වගේ තමයි මම රිලීස් කරේ මේක හරි දැන් මේ සාවනේ මේ අර්ජුනා දැන් මේ එක එක ශේෂ්ඨ වල තියෙන මේ සහයෝගයේ සම්බන්ධකම කොයිතරම් වැදගත්ද ශේෂ්ඨ වල අපි සදෙක්ක චන්ද්‍ර කුමාර සිංහනකොට සිවා දෙන සපෝට් එක එතකොට ඒ වගේ රෙකෝඩ් බෙදේ සමහරවට ශේෂ්ඨ නැත් වෙන්නේ නැත්තේ ඕකනේ සිවා ආපු මුල් කාලේ ශේෂ්ඨ නේ මම කවුද ප්‍රවීණ කට්ටිය හම්බුනේ ගණුදු කරන හම්බුනේ ලැබුණා ගොඩක් අය හම්බුණා ඒ කියන්නේ ප්‍රවීණ ඒ කියන්නේ මුලින්ම ගත්තොත් ඉස්සර දැන් මම බෑන්ඩ් එකේ අපි වේරියස් ලගේ ෂෝස් බලන්න යන කාලේ අපි ස්කූල් යන කාලේ එතකොට ඉතින් අපි දන්නවනේ ප්‍රසන්න රෝසා වගේ අය සුමිත් ප්‍රියංකර ඒ කියන්නේ බෑන්ඩ් එකගේ ඒ වගේ ඊට පස්සේ මම බෑන්ඩ් එක ජොයින් වුණාට පස්සේ මියුසික් පැත්තෙන් ගොඩක් දේවල් මට එයාලගේ ඉගෙන ගන්න ඕන ඊට අමතරව තව රෝකාන්ත ගුණදලක මහත්මයා එතකොට අපි අමල්ලාය අමල් පෙරේරාලා ඉතින් ඒගොල්ලෝ එතකොට තව මියුසික් ඩිරෙක්ටර්ස්ලා එක්ක වැඩ කරා එතකොට ගොඩාක් දේවල් ඉගෙන ගන්න හම්බුණා. සරි දැන් මේ තනි ගායකෙක් වීමයි කණ්ඩායමක සමාජික වීම අතර මොකක්ද තියෙන වෙනස? තනි ගායකෙක් වුණාම ඉතින් අර මයිකා මයිපෙට්‍රල්නේ ලේසි තමයි එහෙම තියෙනවා. නමුත් අර කණ්ඩායම් සංගීත මම දන්නේ නැහැ. ඒක මගේ පෞද්ගලික ආසාවක් දන්නේ. එතකොට අර හැමදෙසම ටීම් එක. එක ටීම් එකක් එක්කලා ඉන්නේ. ඉතින් ටෝ එකක් ගියත් එහෙමයි වහර ෂෝ එකකට ගියත් එහෙම අර මේ අයියා කිව්වා වගේ මේ දැන් අපි අර ඉස්සර කට්ටියකට ෂෝස් වල යනවා කියන්නේ අපි දැන් බෑන්ඩ් එක යද්දි ඒ වගේනේ ඉතින් ඒ නිසා ඒක හරි විනෝදජනකයි කිසිම ස්ට්‍රෙස් එකක් ඔළුවට නැහැ නේ දැන් තනි ගායකෙක් වුණාම ෂෝ එක දැන් ෂෝ එක බාර ගන්නවා ඊට පස්සේ ඉතින්ට ගියාම සමහරට සල්ලි දෙන්නේ නැහැ මාරු වෙනවා ඒක මොනවත් ප්‍රශ්න ඔළුවේ නැහැ අපිට බෑන්ඩ් එක ඊටද ගෙදෙට්ටෙන් රයිට් මොනවාද අඳි ඒක ගත්තා සින්දු පොත ගත්තා ගියා ෂෝ එක මොකක් වුණත් ප්‍රශ්න නැහැ ඉතින් හරි ඔළුවට නිදහස් අනිත් එක ඒ ඉන්න පිරිස ප්‍රේමනාප පිරිසක් වුණාම ලේ පිරිස දෙනවා විතරයි ලේ පිච්චන හරි අපි ඒ නිසා මම ඉතින් කන්දෑම් සංගීතයට ආසයි වැඩ කරන්න ලේසි වැඩ කරන්න මම හිතනවා ලේසි කියලා තනියම ගමනක් යනට වඩා ක්‍රීඩාවට යොමු වෙන්න පොඩි කාලේ එහෙම ආසාවක් තිබ්බ නැද්ද නැත්නම් පාසල් ගිය කාලේ ක්‍රීඩා කරා පාසල් ගිය කාලේ ක්‍රීඩා කරා ගොඩක් බාස්කට්බෝල් කරා කරාටි ක්ලාසෙන් පොඩ්ඩක් ගියා එහෙම කරා දෙක කැඩට් කරා ඉතින් එහෙම කරා එනට කියන්නේ ක්‍රීඩාවෙන් ගොඩක් ඉස්සරහට යන්න හිතාගෙන කරේ නෑ ඉතින් ස්කූල් යන කරාට කරන්න ආසින්ද කරා ෆුට්බෝල් කොන්චි කාලෙම තිබි සංගීතයමද ඔව් ඉස්සෙල්ලාම මියුසික් වලට තමයි ගෙදරින් බැනුම් අහගෙන මියුසික් මයි කරේ ඔරිජිනල් මියුසික් පැත්තට සම්බන්ධ තිබුණාද නෑ මම Sindhu
දාලා කුල කොට තානම් විදලා වෙන් වීලා දිවසි ඇය වෙන් වීලා ඉන්නේ මා සදා සිතින් බැඳීලා ඉන්නේ මා සදා සිතින් බැඳීලා යන්නේ නෑ කිසිදා ඇයව පෙරාලා යන්නේ නෑ කිසිදා ඇයව පෙරාලා සිතේ සතුට ජීවිතයේ විහිර ලම්ුණා ඇයයි මමයි පිරු පෙරු ඇතුම් පිටුණා ඇයයි මමයි පිරු පෙරු ඇතුම් පිටුණා හදවත් සැටසීලා ඉතුවීලා සොක්නස හදුතුරාලා ඉන්නේ දැන් පටලම් වීලා ඉන්නේ දැන් පටලම් වීලා යන්නේ නෑ කිසිදක් මගින් විදීලා යන්නේ නෑ කිසිදා මගින් විදීලා සිතේ සතුට ජීවිතයේ විහිරලම් වුණා ඇයයි මමයි පිරු පෙරුම් ඇතුම් පිටුණා ඇයයි මමයි පිරු පෙරුම් ඇතුම් පිටුණා සිතේ සතුට ජීවිතයේ විහිර ලංගුණා ඇයයි මමයි පිරු පෙරුම් ඇතුම් පිටුණා ඇයයි මමයි පිරු පෙරුම් ඇතුම් පිටුණා ඇයයි මමයි පිරු පෙරුම් ඇතුම් පිටුණා ඇයයි මමයි පිරු පෙරුම් ජනප්‍රිය සංගීත කණ්ඩායමක සමාජයක් වෙදී මේ මේ දැන් ගායක ගායිකාවන් එක්ක තියෙන සම්බන්ධය කොහොමද වර්තමානයේ විශේෂම දැන් අලුත් පරපුරේ ගායක ගායිකාවන් ලැබෙන සහයෝගය කොහොමද නැත්නම් මේරියස් නැම ගොඩක් වැඩ කරේ නැද්ද නෑ ඇත්තරම දැන් මේ අවුරුදු කීපයක ඉඳලා අපි මේ අවුට්ඩෝ ෂෝස් එකම වැඩි කරන්නේ නැහැ ඉතින් ඒ නිසා එහෙම ගොඩක් ගායක ගායිකාවන්ව හම් වෙනවා හරි අඩුයි ඒක පහසුයිද ඒක ඒක يعني මට කොහොමද ලොකු ප්‍රශ්න නැහැ මොකද මම සිං කරනවා විතරනේ බෑන්ඩ් එකේ ඉතින් ඉන්ස්ට්‍රුමන්ට් එක ප්ලේ කරන අය කියන හැටි නම් ඒක ගොඩක් පහසුයි කියලා තමයි කියන්නේ මොකද දැන් අලුත් සින්දු සමහරලාට ඒක මම නරකක් කියන නෙමෙයි ගොඩක් ගොඩක් එක විදිහයිනේ ඉන්ටර්ලූඩ්ස් එහෙමනේ සමහරලාට මතක තියාගන්න බැරි ප්‍රශ්නකුත් තියෙනවා ඉතින් එතකොට සමහරවල් වෙන සින්දුවක ඉන්ටර්ලූඩ් වදින වෙලාවල් තියෙනවා වෙන ගායකයෙක්ට ඒ තරම් හරි එක වගේ නිසා ඉතින් අපේ ඉන්ස්ට්‍රුමන්ට්ස් ප්ලේ කරන අය කියන හැටියට නම් හරි ලේසි ඉතින් එහෙම නැති එක දැන් गौरव गायन कर लंका गीत जनप्रिय गीत गायन कर लाने यूट्यूब फेसबुक लंका ट्रेंड देखा ट्रेंड मम कर මෑෂප්ස් කීපයක් කරා දැන් එහෙම ඊට වඩා ගොඩක් එහෙම ඇවිල්ලා නැහැ සිංහල ඒවා නම් ගොඩක් මේ හැබැයි දැන් මම කරපුවට ගොඩක් ප්‍රතිචාර ඒක කවර් වර්ෂන් එකක්ද වෙන්නේ කොහමද වෙන්නේ කවර් එකක් මේ හරි එක මෑෂප් කියන සින්ක්‍රොනයිසේෂන් කියලාත් කියන දැන් ඒ කියන්නේ දැන් සින්දු දෙකක් හෝ තුනක් නෝන් ස්ටොප් එකක් විදිහට නැතුව එක එක විදිහකට ඒ කියන්නේ එක සින්දුවක් හැටියට ඇහෙන්න සලසන ඒ කියන්නේ එක සින්දුවක ඉන්ටර්ලූඩ් එකක් අනිත් ඒකට මැච් කරනවා තව අනිත් වෙන සින්දුවක වෙන රටක සින්දුවක කෝරස් එකක්. ඒකට මැච් කරනවා තව භාෂාවක සින්දුවක වර්ස් එකක්. එතන එහෙම එකක්. ඒක කව එකක්ම නේද? කව එකක් කිව්වොත් අපි හිතමු අයගේ සින්දුව අරගෙන ඒ සින්දුවම අපි කියනවා. එතකොට ඒක කව එකක්. ඒක මේ විදිහටම ඉන්ස්ට්‍රුමන්ට් මේ ප්ලේ කරලා කියන එක කව එකක්. දැන් මේක මෑෂප් එකක්. මෑෂප් කියන්නේ සින්දු කීපයක් එකතු කරනවා. ඔව් එකතු කරලා හැබැයි නොන් ස්ටොප් පුත් නෙමෙයි නෝ කියන්නේ නොන් ස්ටොප් සින්දුව කියලා නෙමෙයි සින්දු පටන් ගන්න එහෙම නෙමෙයි. මෑෂප් එක කියන්නේ අර එක සින්දුවක් විදිහට පෝරස් එකක් ගන්න එකට මම සොදයක් තියෙන බයි. ඔව් තියෙන වෙනස්. වෙනස් සින්දු තුනක්. දැන් මම එහෙම එකක් කරන්නේ අර මෑතකදී ඒක ගොඩක් අය හොඳ කිව්වා ඒකට බැන පොයන හරිය අඩුයි. සුන් රහය කියන හින්දි ඒක අද කියනවද නෑ ඒක කියන්නේ ඔතන අමාරු වෙනවා අපි ප්ලේස්ලත් අමාරු වෙනවා පොඩි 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 කොටසක් නිකන් ගායනා කරනවා මොකේද ඒ
අම කියන්නේ ආ හ්ම් හ්ම් පරිසි මයින් දෙන්න පුළුවන් आशावट गट मट दिन उगन मीपदेट कॉल එහෙම උගන්නන්න නැහැ කවුරුත්. ඒ කියන්නේ එහෙම කියලා දෙන්න කෙනෙක් නැහැ. පස්සේ මම කරේ YouTube එකේ lessons download කරලා lessons ගොඩ දෙනවා. මේක තනියම ඉගෙන ගත්තා. ඒ කියන්නේ YouTube එකේ ඒගොල්ලෝ teach කරන ඒවා තියෙනවා. එතෙන් lessons. මේක පිමින්නේ මෙහෙමයි. මේක මෙහෙම කරමු C note එක උඩට මෙහෙම කරමු D note එක මෙහෙම කියලා දෙනවා. මේ play කරද්දී මේ bend කරන්නේ මෙහෙම modulate කරන්නේ මෙහෙම. ඒක ඔක්කොම ලස්සනට කියලා දෙනවා. ඉතින් YouTube එකේ गुड़ा दीवाल तीन इगन गंटा क्या आप ही तो उदयंग स्वर अभ्यास वॉइस ट्रेनिंग हेम कर दूंगा मैं समर ब्रीदिंग एक्सरसाइजेस हेम अलुत्ते होगा यूट्यूब पे थी ना गुड़ा क्लेशन गुडा थी ना हेम हेम क्षेत्र के मैं तीन देख रंगन क्षेत्र का तो रंगन क्षेत्र का तीन हंड पालने करना कहमद करा मूड्स गाने कहमद अरे असन उदाहरण कला मैं तीन यूट्यूब आप निर्माण पवा එලියට එන්න දැන් අපිට ඉස්සර තිබුණේ අත්‍තරම මේ රූපවාහිනි මාධ්‍ය රේඩියෝ නෑ ඒවට ගිහිල්ලා දැන් ලයිව් වුණත් පවත් ගල දන්නේ සමහර channels වලින් සල්ලි පවා ඉල්ලනවා සින්දුවක් දාන්නේ නැහැ ඉතින් දැන් එහෙම අවශ්‍ය නැහැ YouTube එක තියෙනවා Facebook එකේ මගේ ෆෑන් බේස් එකක් ඉන්නවා මම YouTube දාලා Facebook එකට ඒක link එක දාපම මගේ ඉන්න ෆෑන්ස්ලා ටික ඒක බලනවා මට ඒක ඇති ඉතින් ඒක නේ අන්තිමට වෙන්න ඕනේ අන්තිමට වෙන්න ඕනේ ඒකනේ ඉතින් ඇත්තම YouTube එක කියන එක හරිම වටින දෙයක්. මේක බෑ මේක මගේ ගීතයක් නෙමෙයි. මේක චාර්ලස් බාල් මහත්මයා ගාන කරපු ගීතයක්. සරත් දසනායක මහත්මයාගේ සංගීතවත් කරපු ගීතයක් චිත්‍රපට ගීතයක්. හේතුම්සි. ඩිරෙක්ටර් ඩයිමලි විද. ආ නේද? චිත්‍රපට ගැන නේද? මම බෑවේ විජය කුමාර් තංගයි මාලිගෝ. කියන්නේ විජය මාර්ලා ඊට අවුරුදු 27. Oh
දවස මම දැන් වැඩසටහනේ කාලේ ගෙවිලා ගියා දන්නේත් නැතුවම මොකද ලස්සන ගීත ගොඩක් දේවල් කතා බහ කරා ඉතින් මේ විනාඩි කීපේ කතා කරන්න ඕනි ශිවාය මොනවද ඉතින් ඉස්සරහට අපිට තව අලුත් වැඩ කටයුතු තියෙද අලුත් නිර්මාණ වී කරනවද කොහමද ඔව් අලුත් අලුත් වැඩ කීපයක් තියෙනවා කියන්නේ ඒ අතරතුර මේ මෑෂප්ස් මොකද මෑෂප්ස් වලත් ගොඩක් ගොඩක් අහනවා තව එකක් දෙයක් කරනවාද කියලා මම මේ ටික එහෙම එකකුත් ආයේ arrange කරගෙන යනවා YouTube.